ආස්කම අපේ මනසටවත් ගන්න බෑ. இந்த அற்புதத்தை எங்களை மனசுல கூட எடுக்க முடியாது. දෙවියන් වාසී ආස්කම් කරොත් එහෙම තමයි. தேவன் அற்புதம் செய்தால் அப்படிதான். දෙවියන් වාසී ආස්කම් කරොත් ඒක විස්තර කරන්න බෑ. கர்த்தர் அற்புதம் செய்தால் அது விவரிக்க ඒ முடியாது. දෙවියන් වාසී ආස්කම් කරා නම් ඒක දන්නේ නැහැ කොහමද උනේ කියන්න බෑ. கர்த்தர் அற்புதம் செய்தால் அது தெரியாது எப்படி ඒ தெளிவுபடுத்த. නිසා තමයි එහෙම ආස්කම් ලැබපු අය හඬන්නේ. அத்தர் அப்படியான அற்புதம் பெற்றவர்கள் அழுவார்கள். දුකට නෙමෙයි ප්‍රීතියට. දුකத்துக்கு அல்ல කියන්න மகிழ்ச்சியிலே. බෑ. சொல்ல முடியாது. ඒක ස්වාමීන් වහන්සේ කරන්නේ ඒ වගේ කියන්න බැරි වෙන පිරිස කරන ආස්කම්. சொல்லிக்கொள்ள முடியாத அளவுக்கு தேவன் செய்கிற அற்புதம். ලෝ ඒ දෙවියන් වහන්සේ තමයි අපේ දෙවියන් වහන්සේ. அந்த தேவன் தான் எங்களுடைய මේ தேவன். දෙවියන් වහන්සේ තමයි අපි ගායනා කරන්නේ. அந்த தேவனை தான் நாங்கள் මේ දෙවියන් பாடுகிறோம். වහන්සේ තමයි අපි ප්‍රශංසා කරලා මේ වාදනය කරලා ඔක්කොම සේවය කරන්නේ. அந்த தேவனை தான் ஊழியம் செய்து நாங்கள் பாடுகிறோம். කල්පනා කරා. பார்வோன் நீ உட்கார்ந்து யோசி. හලෝ ඉන්නවද ඔබ? ඔඩ හිතන්න දෙවියන් වහන්සේ මේ කරපු ආස්කමෙන් එකක් මොන දෙයියට කරන්න පුළුවන්ද කියලා. கொஞ்சம் யோசிக்க தேவன் செய்த அற்புதத்தில் ஒரு அற்புதம் எந்த මගේ தேவன் செய்யலாம். බයිබලයේ ඉන්නව දෙවියන් වහන්සේ කරපු එක ආස්කමක් මොන දෙයියටද කරන්න පුළුවන්. என் வேதத்தில் இருக்கிற தேவன் செய்த எந்த அற்புதம் எந்த தேவன் செய்யலாம். මේ කොයි දෙන කැවුමක් කන යකෙක් නිකන් පෙරේත යකෙක් වෙලවල මොනවද ඒවා? எங்கே போற இந்த பணியாரத்துக்கிற பிசாசு துரத்தி சரி வருமா? දෙවියන් වහන්සේ කරපු ආස්කම් කල්පනා කරන්න තියෙනවා. தேவன் செய்த அற்புதங்களை நாங்கள் யோசிக்க வேண்டும். කල්පනා කරන්න තියන්නව දෙවියන් වහන්සේ. யோசிக்க வைக்கிற தேவன். මෙතන මේ කරන කාරණාව எங்கே செய்கிற இந்த காரியம் පාරාව තමයි ඒ මිසරේ දෙයියා. பார்வோன் தான் அந்த எகிப்து தேசத்திலே தேவன். මකනේ ඔයම තමයි මම තමයි දෙයියා. මම අනකොරොත් තමයි ඔක්කොම වෙන්නේ කියන සීන් එක හිටියේ. நான் கட்டளையிட்டா அது எல்லாமே நடக்கும்ங்கிற சீன்ல දැන් இருந்தா. පාරාව කියන්නේ මම ඉරට කිව්වම ඉර සූර්යාව එන්නේ මම අනකර නිසා. பார்வோன் சொல்ற நான் கட்டளையிட்டா தான் சூரியன் வரும். ඒ කියන්නේ මම දෙයියනේ. அது நான் தான் ඒ தேவன். කියන්නේ ඉරටත් මම දෙයියා. சூரியனுக்கு ඒ நான் தான் කියන්නේ தேவன். රටට එයාගේ රටට ආලෝකය දෙන සූර්යාවට අනකරන්නේ කවුද? පාරාව. அவருடைய நாட்டுக்கு வெளிச்சத்தை கொடுக்கிற சூரியனுக்கு கட்டளையிடுவது யார்? பார்வோன். එහෙම එයා හිතාගෙන ඉන්නවා පාරාව. பார்வோன் அப்படி நினைச்சு கொண்டிருக்கிறான். ඒ කියන්නේ ඌ දෙයියා කියලා. அவன் தான் தேவன் என்று. දෙවියන් වහන්සේ කිව්වා තොගේ දෙයියට මන් දෙන්නම් කියලා. தேவன் சொன்ன உன்னோட தேவனுக்கு நான் அடிக்கிறேன். පාරාවගේ. பார்வோனுடைய. පාරාවගේ දෙයියට ස්වාමීන් වහන්සේ සොට්ටක දුන්නා. பார்வோன தேவன் சொட்டே போட்டான். දැන් ඉතින් ගණන්කෝ ඉර. இப்ப சூரியன் எடு. දැන් ගණන්. இப்ப சூரியன் எடு. හොඳට මතක තියාගන්න. நல்ல ஞாபகம் வைத்துக் கொள்ளுங்கள். දෙවියන් වහන්සේට වඩා දෙයියෙක්ව ඇති කරන්න ගියා නම් අමාරුයි වැඩ. தேவனை விட ஒரு தேவனை உருவாக்க போனால் கஷ்டம். හලෝ. හොඳට මතක තියාගන්න. මේවා වෙන දෙයියන්ට කරන්න බෑ. இது எல்லாமே வேறு தேவர்களுக்கு செய்ய முடியாது. කරනවා නම් මම දේශනා කරන දෙවියන් වහන්සේට පමණයි. செய்த நாம் பசிக்க பண்ற தேவனுக்கு மட்டுமே. ඇයි උන්වහන්සේ මේවා කරන්නේ? උන්වහන්සේ දෙවියන් වහන්සේ බව දැනගන්නා පිණිස. ஏன் செய்கிற இதெல்லாம் அவர் தான் தேவன் என்று காட்டும்படி. දෙවියන් වහන්සේ බව දැනගන්නා පිණිස. அவர் தான் தேவன் என்று காட்டும்படி. මේ ආස්කම් කරන මොහොතේ පාරාවට දැනෙන්න ඕනේ. இந்த அற்புதம் செய்வது பார்வோன் உணர வேண்டும். දැනෙන්න ඕනේ. உணர வேண்டும்.